ඩ්‍රයිවිං ලෙසන් වීඩියෝ සීරීස් එකේ පස්වෙනි වීඩියෝ එක තමයි මේක. ඉතින් අද අපි කතා කරන්න යන ගොඩක් ඔයගොල්ලන් රික්වෙස්ට් කරපු දේවල් ටික. ඉතින් ගොඩක් කට්ටිය ප්‍රශ්න වගේක් අහලා තිබ්බා. විශේෂයෙන්ම මේ කන්දක් උඩදී ඒ කියන්නේ වාහනේ උඩට ගන්නේ කොහොමද? ඒ වගේම රිවර්ස් එක තමයි ගොඩක්ම අහලා තිබ්බේ. සහ මේන්ලි ක්ලච් බැලන්ස් එක. ඉතින් මෙන්න මේ වගේ ප්‍රධාන දේවල් ටික තමයි ගොඩක් කට්ටිය අහලා තිබ්බේ. ලර්නර්ස්ලා ගොඩක් කට්ටිය කියලා දෙන්නේ නැහැ කියලා. ඒ කියන්නේ මේ කොහොමත් ගෲප් එකක් එක්ක යනකොට ඒ කියන්නේ තව තනි පුද්ගලෙක් නෙමෙයි යන්නේ. ඉතින් සාමාන්‍ය කණ්ඩායමක් එක්ක යනකොට ලර්නර්ස්ලා කියන උගලන කට්ටියට උනත් අර හැම කෙනාගෙනම මේ අර විශේෂයෙන් බලන්න බෑ. ඒගොල්ලන් පොදුවේ තමයි හැමෝටම කියලා දෙන්නේ. ඉතින් ඒකින්ද මං හිතුවා ඕගොල්ලන් ගොඩක් කට්ටිය රික්වෙස්ට් කරලා තිබ්බු ක්ලච් බැලන්ස් එක ඒ වීඩියෝ එක ගේන්න කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා මං හිතුවා ඕගොල්ලන් ප්‍රශ්න වගේක් අහලා තිබ්බා. ඒවට උත්තර දෙන්න කියලා හිතුවා. ඉතින් විශේෂයෙන්ම අහලා තිබ්බා සුදු වෙර කපලා. ඒ කියන්නේ ඔයගොල්ලන් දකින්න ඇති මේ ලර්නර්ස් එකේදී වාහනේ නවත්තනකොට ගොඩක් කට්ටිය ෆේල් කරන දෙයක් තමයි දැන් ඒ කියන්නේ වාහනේ ඒ කියන්නේ ට්‍රයිල් එක පෙන්නලා අපි වාහනේ පාරානේ නවත්තනවානේ. ඒ නවත්තනකොට අර පාර අයිනේ තියෙන සුදු පටිය ඔය සුදු පටිය කපලා නැවතුත් ඒකටත් ෆේල් කරනවා සමහර අවස්ථාවල. ඉතින් ගොඩක්ම කට්ටිය නෙමෙයි. ඒ කියන්නේ සුළු පිරිසක් ඒ වගේ වැරදි වලටත් ෆේල් කරන අවස්ථා තියෙනවා. ඉතින් ඒ වගේම ගේට්ටුවක් ඉස්සරහා වාහනේ නැවතුත් ඒකටත් ෆේල් කරනවා. ඉතින් වාහනේ අර ඔක්කොම හරියට කරත් වැඩක් නැහැ. අර අන්තිමට නවත්තනකොට අර සුදු ඉර කැපෙන්නේ නැති වෙන්න පාරේ කියන්නේ පොඩ්ඩක් ඉඩ තියෙන තැනක වාහනේ නවත්තන්න බලන්න. ඉතින් ඒකත් ඕගොල්ලන් අහලා තිබ්බ ප්‍රශ්නයක්. ඉතින් අනිත් එක තමයි තව කෙනෙක් අහලා තිබ්බා දැන් ෆෝර්ත් එකේ අපි වගේ යනකොට ඒ කියන්නේ ෆෝර්ත් එකේ කියන්නේ සාමාන්‍ය ස්පීඩ් එක ගැන ගියකන්නේ. ඉතින් ෆෝර්ත් එකේ යනකොට මේ එකපාරම හදිස්සියක් වෙලා උනොත් මොකද්ද කරන්න කියලා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී ෆස්ට් එකට දාන්න එපා. එකපාරම ෆස්ට් එකට දැම්මොත් එහෙම එන්ජිම ලොකු මේ බලයක් එනවා ඒකට. ඉතින් එතකොට ඒක වාහනයටත් හොඳ නැහැ. සාමාන්‍යයෙන් බ්‍රේක් එකත් එක්කම සෙකන්ඩ් එකට වගේ දාගන්න බලන්න. ෆස්ට් එකට දාන්න නැතුව සෙකන්ඩ් එකට දාගන්න බලන්න. ඉතින් හදිස්සියම අවස්ථාවක් වුණොත් ඒ කියන්නේ මේ ළඟ වගේ නිකන් ලොකු වට නවත්ත ගන්න බැරි තත්ත්වයක් වුණොත් නම් ෆස්ට් එක භාවිතා කරාට කමක් නැහැ. ඒ ඇරෙන්න සාමාන්‍ය අවස්ථාවකදී වට හදිස්සිය නවත්ත ගන්න ඕන නම් සෙකන්ඩ් ඒ කියන්නේ ෆිෆ්ත් එකේ හරි නැත්නම් ෆෝර්ත් එකේ හරි යන අවස්ථාවක වට සෙකන්ඩ් එකට දාලා වාහනේ නැත්තුවට ගැටලුවක් නැහැ. ඉතින් ඒ දේවල් ටික ගැන තමයි කියන්න තියෙන්නේ. ඉතින් තව අහලා තියෙනවා වාහනේ නවත්තලා ආයේ ඉස්සරහට ගන්න විදිය. ඒක මම ඔයගලන්ට ප්‍රැක්ටිකල් එකේදී මම කියලා දෙන්නම් කොහොමද ක්ලච් බැලන්ස් එක තියාගන්නේ කියලා. ඉතින් ඒ වගේම තව දෙයක් කියන්න ඕනි මේ දවස්වල මේ ලයිසන් ගන්න ඉන්න කට්ටියට මෙඩිකල් එක ගන්න පුළුවන් ඒ කියන්නේ කතා කරලා හොට්ලයින් එකට ඊචර්නි හොට්ලයින් එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම ඩොක් 990 හොට්ලයින් එකක් තියෙනවා. ඒ කියන්නේ 990. ඒ කියන්නේ ඊචර්නි හොට්ලයින් එක ඇවිල්ලා 225 ඔයගලන්ට ෆෝන් එකෙන් ඩයල් කරන්න පුළුවන්. ඒ වගේම සෝරි ඩොක් 990 හොට්ලයින් එකෙන් දෙන්නේ නැහැ. ඊචර්නි විතරයි දෙන්නේ. ඒ කියන්නේ 225 විතර ඩයල් කරන්න ඕනේ. 225 හොට්ලයින් එකෙන් විතරයි ඔයගලන්ට මෙඩිකල් රිපෝට් ගන්න පුළුවන්. ඉතින් 225ට කතා කරලා ඔයාලට මෙඩිකල් එකට අපොයින්ට්මන්ට් එකක් දාගන්න පුළුවන්. ඉතින් මේ මෙඩිකල් එකට 899ක් තමයි charge වෙන්නේ. ඉතින් වගේ ඒ කියන්නේ රීලෝඩ් දාලා භාවිතා කරන ෆෝන් එකක් තියෙනවා නම් ඔයාලට රුපියල් 899යි. තව කියන්නේ කෝල් charges එක රුපියල් 950ක් වගේ රීලෝඩ් කරලා 225ට කතා කරලා පස්සේ ඒ ඒජන්ට් ඔයගලන්ට අපොයින්ට්මන්ට් එක දාලා දෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඒ රෙෆරන්ස් නම්බර් එක ඔයාගේ අදාළ ඒ කියන්නේ ඔයා මෙඩිකල් එක ගන්න ගම්පහින් නම් ගම්පහට ගිහිල්ලා තියලා ඉතින් මෙඩිකල් එක ගන්න පුළුවන්. නැත්නම් කොළඹින් නම් කොළඹින් ගන්න පුළුවන්. නැත්නම් පිටපළාත් නම් නුවර නම් ඒ අදාළ පළාතෙන් වට ගන්න පුළුවන්. ඉතින් ඒ මම කිව්වේ කාඩ් දාලා භාවිත කරන එකට ඉතින් වගේ බිල් කනෙක්ෂන් එකක් තියෙනවා නම් ඒ කියන්නේ බිල් එන ලයින් එකක් තියෙනවා නම් වගේ ෆෝන් බිල් එකට තමයි රුපියල් 899 charge වෙන්නේ. ඉතින් ඒක මම අමතර 20ක් විතර ඔයගලන්ට කිව්වේ මෙඩිකල් එකක් ගන්නවා නම් ඒක තමයි දැනට තියෙන ක්‍රමය. ඉතින් ඒ කියන්නේ එතනින් අර කවුන්ටර්ස් වලින් දෙන්නේ නැහැ. මේ ඒ කියන්නේ කලින් ෆෝන් එකෙන් මෙහෙම කතා කරලා අපොයින්ට්මන්ට් එකක් දාලා තමයි එතනට යන්න ඕනේ. මොකද එතනින් අපොයින්ට්මන්ට්ස් ඉෂුව කරන්නේ නැහැ. ඉතින් අනිත් එක තමයි තව අහලා තිබ්බා ඇක්සලරේටර් එක දීලා ක්ලච් එක උඩට ගන්න. ඔව්. තව කෙනෙක් අහලා තිබ්බා වාහනේ ඒ කියන්නේ ගොඩක් කට්ටිය කරන දේ තමයි මේ දැන් අපි ෆස්ට් එකට දාලා ඒ කියන්නේ වාහන ඉස්සලාම ඉනිෂියල් පිකප් එක ගන්න යනකොට ගොඩක් කට්ටිය සාමාන්‍යයෙන් කරන්නේ ඉස්සලාම ක්ලච් එක උඩට අරන් තමයි ඇක්සලරේටර් දෙන්නේ. එතකොට තමයි වාහනේ ඉස්සරහට අර පනින්න එකපාරම ඒ වගේ ප්‍රවණතාවයක් වැඩි වෙන්නේ මෙන්න මේ වගේ මේ මෙතඩ් එකට කරනකොට. එතකොට තමයි එකපාරම වාහනේ නැවතිලා ට්‍රයිල් එකත් ෆේල් වෙන්නේ. ඉතින් මම කරන ඒ කියන්නේ මම කරන ක්‍රමය තමයි ඉස්සලාම ඇක්සලරේටර් එක පොඩ්ඩක් දෙන්න. ඒ කියන්නේ මම කියන්නේ ඉස්සලාම ක්ලච් එක පාගලා
ගියර් ෆස්ට් එකට දානවා. ෆස්ට් එකට දාලා ඉවරලා දැන් ඔයා ක්ලච් එක පාගගෙන ඉන්නේ. ක්ලච් එක පාගගෙන ඉන්නකොට ඔයාට තියෙන වෙලාවට ඇක්සලරේටර් එක ඒ කියන්නේ ලාවට මහලු ගණන් නෙමෙයි. ඔයාගේ මාපට ඉන්නේ ලාවට ඒ කියන්නේ සුළු ඒ කියන්නේ අංජිම ලාවටෙන් ඔයාට කනට ඇහෙන සවුන්ඩ් එක ඒ ගන්නට වගේ පොඩ්ඩක් රේස් කරන්න. ඒ කියන්නේ පොඩ්ඩක් ඒවට පාර එකක් දෙන්න. ඒකලා හිමීට කකුලෙන් ක්ලච් එක උඩට ගන්න. එතකොට වාහනේ හිමීට ඉස්සරහට යනවා. එකපාරම ක්ලච් එක ගන්න එපා. හිමීට වාහනේ මේ ක්ලච් එක උඩට ගන්න. එතකොට වාහනේ ඉස්සරහට හිමීට යනවා. එතෙන්දී ගොඩාක්ම අඩුයි ඔය වාහනේ එකපාරම ඔය රේස් වෙලා පිකප් වෙලා වාහනේ එකපාරම ඒ කියන්නේ එක තැනක නවතින්න තියෙන ප්‍රවණතාවය ගොඩක් අඩුයි ඔය මෙතඩ් එකට කරොත් එහෙම. ඉතින් අර අනිත් ක්‍රමයට ගියොත් මේ වෙන්නේ එකපාරම මොකද දැන් අපි ක්ලච් එක එකපාරම උඩට අරන් අපි එකපාරම ඒ කියන්නේ ක්ලච් එක සාමාන්‍ය බැලන්ස් තියාගෙන අපි එකපාරම ක්ලච් ඇක්සලරේටර් එක දුන්නා වම් එකපාරම ඉස්සරහට පනිනවා. ඉතින් ඒ වගේ තමයි ගොඩක් වාහන නවතින්නේ. ඉතින් මේ මෙතඩ් එකට කරොත් මම කියන්නේ හොඳයි. කියන්නේ වගේ මම අර කීප මෙතඩ් එකට කලින්. ඉතින් තව අහලා තිබ්බා ඔව් තව කෙනෙක් අහලා තිබ්බා මේ ගොඩක් කට්ටිය මේකට ෆේල් කරලා තියෙනවා. ඒ කියන්නේ මේ වගේ දේවල් වලට ගොඩක් කට්ටිය ෆේල් කරනවා. විශේෂයෙන්ම මේ දැන් ඔයා ෆස්ට් එකට දාලා සෙකන්ඩ් එකට දාලා ඉස්සරහට යනකොට වාහනේ බයික් එකක් ගියා සෝරි සවුන්ඩ් එක ආවා. ඔයා ෆස්ට් එකට දාලා වාහනේ ඉස්සරහට යනකොට සෙකන්ඩ් එකටත් දාලා දැන් ඉස්සරහට යනකොට ඔයා ඇක්සලරේටර් එක විතරක් කකුල තියාගෙන ඉන්න එපා. බ්‍රේක් එකේ අනිත් කකුල තියාගෙන ඉන්න. ඉතින් අන්න එකටත් ෆේල් කරනවා. මොකද ඒගොල්ලෝ හරියටම බලනවා මේ කකුල් කොහෙද තියෙන්නේ අත් කොහෙද තියෙන්නේ හැම දෙයක්ම බලනවා. ඉතින් අර ඔය බ්‍රේක් එකේ කවුරුද තියාගෙන ඉන්නේ කියන්නේ හැම වෙලාවෙම ඒ කියන්නේ එකපාරම ඒ කියන්නේ වාහනේ ඉත පාරක යනකොට අපි මහා පාරක යනකොට මොනවද කියන්න බෑනේ. එකපාරම බල්ලෙක් පනින්න පුළුවන්, මිනිස්සෙක් ළමෙක් පනින්න පුළුවන්. ඉතේකින්ද තමයි මේ බ්‍රේක් එකේ හැම වෙලාවෙම අනිත් කකුල තියාගෙන ඉන්නේ කියන්නේ මොකද හදිස්සි අවස්ථාවකදී එකපාරම බ්‍රේක් එක පාගලා වාහනේ නවත්ත ගන්න. ඉතේකින්ද අනිත් කකුල අනිවාර්යෙන් බ්‍රේක් එකේ තියාගන්න. ඉතින් මේ ප්‍රධාන ප්‍රශ්න ටික තමයි අහලා තිබ්බේ. ඉතින් ඔව් මේ දේවල් ටික තමයි අහලා තිබ්බේ. ඉතින් දැන් අපි යම් ප්‍රැක්ටිකල් පැත්තට මේක කොහොමද මේ වාහනේ ක්ලච් බැලන්ස් එක කොහොමද තියාගන්නේ? කන්දක ඉඳන් උඩට කොහොමද වාහනේ ගන්නෙ? ඒ දේවල් ටික කරන්න අපි දැන් කාර් එකේ ප්‍රැක්ටිකල් පැත්තට අපි යමු. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේ වාහනේ කන්දක තියෙන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් රික්වෙස්ට් කරලා දීපොත් දෙයක් තමයි මේ කන්දක ඒ කියන්නේ සාමාන්‍ය අපි කන්දක යනකොට වාහනේ නැවතුනොත් එහෙම කොහොමද පිකප් එකයි ගන්න කියලා. ඉතින් ඒක තමයි මම දැන් කියලා දෙන්න යන්නේ. ඉතින් මෙතන දැන් ඔයාලට පේනවා ඇති හෑන්ඩ් බ්‍රේක් ඇදලා තියෙන්නේ. ඒ වගේම ෆස්ට් එකේ ගියර් එක තියෙන්නේ. ඉතින් මුලින්ම අපි වාහනේ ස්ටාර්ට් කරගමු මෙහෙම. ඉතින් මම වාහනේ ස්ටාර්ට් කරගන්නේ මුලින්ම ක්ලච් එක පාගලා මම මේක නියුට්‍රල් කරගත්තා. නියුට්‍රල් කරගෙන මම මේ බ්‍රේක් එක පාගගෙන ඉන්නේ. ඔයාලට පේනවා ඇති. බ්‍රේක් එක පාගන තමයි මම මේක නියුට්‍රල් කරගත්තේ. ඊට පස්සේ මෙතනින් වාහනේ ස්ටාර්ට් කරගත්තා. හරි. දැන් ගියර් එක තියෙන නියුට්‍රල් එකේ හෑන්ඩ් බ්‍රේක් එක තමයි ඇදලා තියෙන්නේ. ඒ වගේම පේනවා ඇති මම බ්‍රේක් එක මම පාගගෙන ඉන්නේ. ඉතින් දැන් මම තාම බ්‍රේක් එකේ හෑන්ඩ් බ්‍රේක් එක මම තාම ඇදලා තියෙන්නේ. ඉතින් මම හිතන්නේ දැන් හිමීට ඔන්න මම දැන් මේ බ්‍රේක් එකත් එහෙම අල්ලගෙන මම කරන වැඩේ දැන් ඔන්න ක්ලච් එක පාගත්තා. එහෙ පැත්තේ ක්ලච් එක තියෙන්නේ ඔයගලන්ට පේනවද දන්නේ නැහැ. මම එහෙ පැත්තේ දැන් ක්ලච් එක පාගන ඊට පස්සේ දැන් ඔන්න මම ෆස්ට් එකට දාගත්තා. ෆස්ට් එකට දාගෙන හරි. දැන් මම කරන වැඩේ හිමීට මේ ක්ලච් එක උඩට ගන්නවා. දැන් මම තාම හෑන්ඩ් බ්‍රේක් එකත් ඇදලා බ්‍රේක් එකත් පාගගෙන ඉන්නේ. ඒ වගේම දැන් මේ ක්ලච් එකම හිමීට උඩට ගන්නවා. ෆස්ට් එකට දැන් ගියර් එක දාලා තියෙන්නේ. ඔන්න උඩට ගන්නකොට දැන් ඔන්න වාහනේ ලාවට දෙදරනවා. ඔයගලන්ට පේනවා ඇති. ඔයගලන් සද්ද නම් ඇහෙන්නේ නැති වෙති. දැන් මගේ ඒ කියන්නේ මට ඇඟට තේරෙනවා මේ වාහනේ ලාවට දෙදරනවා කියලා. දෙදරනවා කියලා කියන්නේ දැන් ක්ලච් සාමාන්‍යයෙන් යන්න පුළුවන් තත්ත්වෙට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ හිමීට මේ හෑන්ඩ් බ්‍රේක් එක පාදට දාන්න. දැම්මට පස්සේ දැන් අපේ තනිකර මේ බ්‍රේක් එකෙන් තමයි මේ වාහනේ තියෙන්නේ. ඉතින් ඔයගලන්ට අමාරු නම් දැන් මට මේක පුරුදු හින්දා මට ගැටලුවක් නැහැ. ඉතින් ඔයගලන්ට අමාරු නම් ඔයගලන්ට මෙහෙම කරන්න පුළුවන්. මේ හෑන්ඩ් බ්‍රේක් එකට හෑන්ඩ් බ්‍රේක් ඇදලා තියලා ඔයාලට පොඩ්ඩක් මේක මේව කරගන්න පුළුවන්, බැලන්ස් කරගන්න පුළුවන්. ඉතින් දැන් මම කරන වැඩේ හිමීට මේ බ්‍රේක් එකෙන් කකුල ගන්නත් එක්කම ලාවට මම මේ ඇක්සලරේටර් එක මේක පාගනවා. ඉතින් මම අර කලින් කිව්ව විදිහට ඔයාලට අමාරු එක්කෙනෙක් නම් ඔයාලට මෙහෙම කරන්න පුළුවන්. මේ ක්ලච් එකයි ඒ කියන්නේ පුරුදු එක්කෙනෙකුට මේක ගැටලුවක් නැහැ. බ්‍රේක් එකයි ක්ලච් එක දෙකම එකට පා ගන්න පුළුවන්. ඉතින් නැත්තම්
නැත්තම් ඕගලන්ට මේ බ්‍රේක් එකෙන් කකුල අතහැරලා හිමීට තනිකර හෑන්ඩ් බ්‍රේක් එකට බර දීලා ඕගලන්ට පුළුවන් දැන් හිමීට මේ ඇක්සලරේටර් එක දෙන්න. දැන් තනිකර මම මේ කියන්නේ පුරුදු නැති එක්කෙනෙකුට දැන් පුරුදු එක්කෙනෙකුට නම් ගාණක් නැහැ. කෙලින්ම හෑන්ඩ් බ්‍රේක් එක අතහැරලා බ්‍රේක් එක දාලා බ්‍රේක් එකත් එක්කම කෙලින්ම ක්ලච් එක දැන් මේ දෙන්න පුළුවන්. ඒතකොට වාහන ඉස්සරහට යනවා. ඉතින් ඕගලන්ට අර අමාරු නම් මම කියන්නේ තනිකර මේ හෑන්ඩ් බ්‍රේක් එකට බර දීලා බ්‍රේක් එක අතහැරලා ඒ කියන්නේ වට එක කකුලෙන් දෙකක් කරන්න අමාරු නම් දැන් මේ වාහනේ තියෙන තනිකර ඔයාලන්ට පේනවා ඇති හෑන්ඩ් බ්‍රේක් එක මත තමයි තියෙන්නේ. ඉතින් තියලා හිමීට තියෙන්නේ අර මම කලින් කිව්ව විදිහට මේ ක්ලච් එක මෙහෙම උඩට ගන්න. උඩට අරගෙන දැන් පා ගන්න ඇක්සලරේටර් එක. දැන් පේනද ඔයාලා ඇක්සලරේටර් මම දැන් පාවර් රේස් වෙනවා. ඊට පස්සේ දැන් හිමීට හෑන්ඩ් බ්‍රේක් එක පාත් කරන්න. දැන් ඔයාලට පේනවා ඇති මේ දැන් වාහනේ තියෙන්නේ හෑන්ඩ් බ්‍රේක් එක මතවත් පේනවා ඇති බ්‍රේක් එක මතවත්. ඔයාලට මේ හොඳට බලන්න මේ බ්‍රේක් එක පා කරලා නැහැ. හෑන්ඩ් බ්‍රේක් එක පල්ලෙහාට දාලා තියෙන්නේ ෆස්ට් එකේ තියෙන්නේ වාහනේ යන්නේ නැහැ. ඒක තමයි ක්ලච් බැලන්ස් එක කියන්නේ. ඔයගොල්ලන්ට මේ පේනද මේ වාහනේ බ්‍රේක් එකවත් මම අල්ලලා නැහැ. ඒ වගේම හෑන්ඩ් බ්‍රේක් එකත් මම දාලා නැහැ. තනිකර මේ ක්ලච් බැලන්ස් එක වාහනේ තියෙන්නේ. ඉතින් දැන් මේකට තියෙන්නේ තව ටිකක් වාට හිමීට මේ ඇක්සලරේටර් එක දෙන්න. වාහනේ මෙහෙම හිමීට ඉස්සරහට යනවා. ඉතින් මෙහෙම තමයි ලේසියෙන්ම වාහනේ ඉතින් වාහන නවත්තලා ඉතින් එකපාරම ඉනිෂියල් පිකප් එකේදී ගන්න විදිහ මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා මගේ ෆස්ට් වීඩියෝ එකේ. ඉතින් මම ඕගොල්ලන්ට ආයෙ කියලා දෙන්නම් මේක දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් ඒගොල්ලන්ට උදව්වක් විදිහට මම මේක ආයෙ මේක කියලා දෙන්නම්. ඉතින් මුලින්ම වාහනේ ස්ටාර්ට් කරගත්තා. දැන් මේ වාහනේ ස්ටාර්ට් එකේ තියෙන්නේ. ඉතින් ස්ටාර්ට් එකේ තියලා ඊට පස්සේ අපි කරන්න ඕනි හිමීට තාම හෑන්ඩ් බ්‍රේක් එක මම ඇදලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ හිමීට නගේ ක්ලච් එක පාගලා මෙන්න මේ වගේ ෆස්ට් එකට දාගන්න තියෙනවා. ඉතින් ෆස්ට් එකට දාගත්තාට පස්සේ දැන් තාම හෑන්ඩ් බ්‍රේක් ඇදලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ හිමීට මෙහෙම ක්ලච් එක උඩට ගන්නවා. ක්ලච් එක උඩට ගන්නකොට ඔයගලන්ට තේරෙනවා ඒ කියන්නේ අර මම කලින් අර උඩ කන්දේදී ගත්ත විදිහටම වාහනේ දැන් ගාවට දෙදරනවා. මේ ස්ටියරින් එක වීල් එක ගැල්ලුවාම ඔයගලන්ට ඒක තේරෙනවා වාහනේ සාමාන්‍ය ভাইබ්‍රේෂන් එකක් තියෙනවා. ඉතින් ඒ වගේ වෙලාවට ඔයාලට තියෙන්නේ හිමීට මෙන්න මේ වගේ හෑන්ඩ් බ්‍රේක් එක පල්ලෙහාට දාන්න. හෑන්ඩ් බ්‍රේක් එක පල්ලෙහාට දාලා දැන් හෑන්ඩ් බ්‍රේක් එක පල්ලෙහාට දාලා තියෙන්නේ හිමීට මේ වගේ බ්‍රේක් එකෙන් ක්ලච් එක අතහැරලා මේ වගේ ඇක්සලරේටර් එක දෙන්න තියෙනවා. ඉතින් එතකොට මේ වගේ වාහනේ මීට යනවා. ඉතින් ඒ වගේම තව දෙයක් තමයි කියන්න ඕනේ වාහනේ පාරට දාන්න ඉස්සෙල්ලා අනිවාර්යෙන් සයිඩ් කණ්ණාඩිය දිහා බලන්න. මේ උඩ සයිඩ් කණ්ණාඩියත් බලන්න මෙන්න මෙතන සයිඩ් කණ්ණාඩියත් බලන්න. මොකද මේක අනිවාර්යෙන් රෙනස් එකේදී ඔයගොල්ලෝ අනිවාර්යෙන් බලනවා පාරට දාන්න ඉස්සෙල්ලා පුළුවන් නම් ඒ කියන්නේ හෑන්ඩ් සිග්නල් එකකුත් දීලා දාන්න බලන්න. හෑන්ඩ් සිග්නල් එක නැත්තත් කමක් නැහැ. අනිවාර්යෙන් ඒ කියන්නේ මේ වාහනේ සිග්නල් එක නම් දාන්න ඕනේ. ඒක කොහොමද දාන්න ඕනේ? ඒක දාන්න නැත්නම් අනිවාර්යෙන් ෆේල් කරනවා. වාහනේ දකුණු පැත්තට සිග්නල් එක දාලා ඊට පස්සේ වාහනේ පාරට දාන්න ඕනේ. ඉතින් ඒ වගේම ඒ දානවත් එක්කම මේ සයිඩ් කණ්ණාඩිය බලන්න වාහනයක් යනවාද කියලා. ඉතින් හෑන්ඩ් සිග්නල් නොදැම්මත් කමක් නැහැ. අර දේ මේ දෙක කියන්නේ අනිවාර්යෙන් කණ්ණාඩිය බලන එකයි ඒ වගේම සිග්නල් එක දාන එකයි මේක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඉතින් ඒ වගේ තමයි ඉනිෂියල් පිකප් එක. දැන් අපි තාම ෆස්ට් එක යන්නේ. ඉතින් මම දැන් මීට මේක සෙකන්ඩ් ගේ එකට මාරු කරගන්න. ඉතින් ඊට පස්සේ මේ වගේ සෙකන්ඩ් ගේ එක දාලා ඊට පස්සේ මේ වගේ සෙකන්ඩ් ගේ එක දාලා මීට මෙහෙම යන්න තියෙන්නේ. ඉතින් එහෙම තමයි මේකේ දේවල් ටික. ඉතින් ප්‍රධාන කරුණු ටික තමයි මම අද පෙන්නේ මේ මොකද අර විශේෂ මිල් වල තිබ්බේ අර මේ කන්දක ඒ කියන්නේ උඩින් කන්දක නැතුණාට පස්සේ කොහොමද එකපාරම පිකප් එක ගන්න කන්දත් එක්ක. ඉතින් ඒක තමයි ගොඩක්ම වැදගත්. මොකද ඒකට අනිවාර්යෙන් ක්ලච් බැලන්ස් එක තියෙන්න ඕනේ. මොකද වාහනේ පිටිපස්සට යනවා. ඉතින් ඒ වගේ දේවල් වලදී මේ ගොඩක්ම ක්ලච් බැලන්ස් එක තියෙන්න ඕනේ. ඉතින් අර ලේසිම ක්‍රමය තමයි ඔයගොල්ලන්ට කිව්වේ හෑන්ඩ් බ්‍රේක් එක අල්ලලා තියලා කරනවා ලේසි. මොකද ඒ පුරුදු නාම නම් ඔයගොල්ලන්ට කෙලින්ම හෑන්ඩ් බ්‍රේක් එක නැතුව අර බ්‍රේක් එකත් එක්කම ඇක්සලරේටර් එකට දුන්නාම හිමීට උඩට යනවා. ඉතින් මේ පුරුදු වෙනකන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ හෑන්ඩ් බ්‍රේක් එක අල්ලලා තියලා වාහනේ ඒ කියන්නේ සාමාන්‍ය දිදරන තත්ත්වයට ආවට පස්සේ හිමීට උඩට ගන්න තියෙන්නේ. ඉතින් මේ දේවල් ටික තමයි එහෙම. ඉතින් ඩ්‍රයිවිං සීරීස් එක පස්වෙනි වීඩියෝ එක තමයි මේක. ඉතින් මම හිතනවා ඔයගොල්ලන් අහලා තිබ්බ ගොඩක් ප්‍රශ්න වලට මම උත්තර දුන්නා කියලා. ඉතින් මේ වීඩියෝ එකත් බලලා මොනවද ඔයගොල්ලන්ට ගැටලු තියෙනවා නම් ඒවත් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඔයගොල්ලන්ට මොනවද දැනගන්න දේවල් තියෙනවා නම් ඒතර මම ඒකටත් වීඩියෝ එකක් හදන්නම්. ඉතින් මේ දේවල් ටික තමයි අද ප්‍රධාන දේවල් ටික අපි කතා කරේ. කොහොමද කියන්නේ කන්ද කියන කොහොමද කියන්නේ මේ උඩට ගන්නේ ඒ වගේ දේවල්. ඉතින් ක්ලච් බැලන්ස් එක තමයි මූලිකම ගොඩක් දෙනෙක්ට ගැටලුව තියෙන්නේ. ඉතින් මේ දේවල් ටික මම කියලා දුන්නා කියලා හිතනවා. ඉතින් ඒ අරෙන්ද අර මම කලින් කිව්ව විදිහට ට්‍රයිල් එකට දෙන දවසට ගොඩක්ම බලන්නේ ඔය කියන්නේ බලන කෙනා බලන්නේ සයිඩ් කණ්ණාඩිය බලනවද ඒ කියන්නේ
සීට් බෙල්ට් එක දාගන්නවද, ඒ වගේම නැග්ගට පස්සේ ඒ කියන්නේ මේ සිග්නල් එක පාරට දාන්න ඉස්සෙල්ලා දානවද, ඉතින් ඔය දේවල් ටික ප්‍රධාන දේවල් ටික බලන්නේ. ඉතින් ඕගලන්ට මම පොඩි ට්‍රික් එකක් කියන්නම්. ඒ කියන්නේ මම ලර්නර්ස් කරනකොට මම කරපු දෙයක්. ඉතින් මේක හැමෝටම කරන්න බෑ. ඒ කියන්නේ හැමෝටම කරන්න බෑ කියලා කියන්නේ මේ මම කරපු දෙයක් තමයි මම පොඩ්ඩක් වාහනේ ඒ කියන්නේ වෑන් එකේ පොඩ්ඩක් පිටිපස්සෙම තමයි මම ඉඳගත්තේ. ඉතින් ඒ කියන්නේ තව කට්ටිය ඒ කියන්නේ ට්‍රයිල් දුන්නට පස්සේ මම අන්තිමට වගේ දුන්නේ. ඉතින් එතකොට ඕගලන්ට බලා ගන්න පුළුවන් මේ තව කට්ටියට මොනවද වෙන වැරදි ඒ වගේ දේවල් හදාගන්න. ඉතින් හැමෝටම මේක කරන්න බෑ. මං කියන්නේ ඉතින් ඕගලන්ට ලක් එක තමයි ඉතින් ඒක. පුළුවන් නම් වාහනේ පිටිපස්සෙම ගිහිල්ලා ඉඳ ගන්න බලන්න. එතකොට ඕගලන්ට අනිත් අය කරන දේවල් බලාගෙන ඒ වගේ වැරදි හදාගන්න ඕගලන්ට හරියට ට්‍රයිල් එක දෙන්න පුළුවන්. ඉතින් ඒක මම කරපු දෙයක්. ඉතින් ඒ වගේම පුළුවන් නම් ඕගොල්ලන් අංක ටිකක් මෙහෙම මතක තියාගන්න. ඒකත් මම කරපු දෙයක්. ඉතින් සාමාන්‍යයෙන් දැන් අපි මේ ට්‍රයිල් දෙන්නකොට අපි හැම වෙලාවෙම චකිතයකින් ඉන්නේ. මොකද මේක වැරදිද, අපි ෆේල් කරයිද. ඒකින්ද අපි ඩ්‍රයිවිං සීට් එක නැග්ගාම අපිට ඔක්කොම අපි කලබලයි. ඉතින් ඒකින්ද ඒක නැති කරගන්න මම පොඩි ක්‍රමයක් කියන්නම්. ඕගොල්ලන් මෙහෙම හදාගන්න 1 2 3 4 5 එහෙම කියලා. ඒ කියන්නේ 1 නැග්ගට පස්සේ මොකද්ද සීට් බෙල්ට් එක දාගන්න. ඒක තමයි අංක 1. ඊට පස්සේ 2 සයිඩ් කන්නඩි බලන්න. ඉතින් අන්න ඒ වගේ පිළිවෙලට හදාගන්න. ඒතර ඕගොල්ලන් අංක ටික මතක් කරගන්නකොට ඕගොල්ලන් මතක වෙනවා හරි. 1 මොකද්ද මේක? 2 මොකද්ද මේක? 3 මොකද්ද මේක? ඉතින් එතකොට ඕගොල්ලන් ලේසි අර මේ බය වෙන්නේ නැතුව මේක පිළිවෙලට වැටික් කරගන්න ඕගොල්ලන්ට පුළුවන්. මේ ක්‍රමයට කරොත් එහෙම. ඉතින් ඒකත් මගේ පොඩි ටිප් එකක්. ඉතින් ওই දේවල් ටික තමයි අද කතා කරන්න තියෙන්නේ. ඉතින් තාම මොනවා හරි ගැටලු තියෙනවා නම් මම ආයෙත් කියනවා බය නැතුව අහන්න, කමෙන්ට් කරන්න. මගෙන් ඕනි දෙයක් අහන්න. මම දන්න, ඒ කියන්නේ මම දන්න ටිකක් තියෙනවා නම් මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක නම් එච්චරයි. තවත් අලුත් වීඩියෝ හැම එකක් ඕගලන්ට සුබ දවසක්.